සාදරයෙන් පිළිගන්නවා SL Hansana YouTube channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනාලා තියෙන්නේ Adobe Premiere Pro එක use කරලා කොහොමද green screen footage එකක green screen එක remove කරගන්නේ කියලා. ඉතින් මේක Adobe Premiere Pro video series එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් green screen එකක් remove කරනවා කියන්නේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් action movies වල behind the scene බැලුවොත් ඒවා ගොඩක්ම ෂූට් කරන්නේ green screen එකක. ඉතින් green screen එකක ෂූට් කරනවා කියන්නේ පිටිපස්සෙන් green background එකක් තියෙන, ඒ කියන්නේ ඒ වගේ තිරයක් දාලා තියෙන ඉස්සරහා ඒගොල්ලොන්ගේ ඇක්ට් එක කරනවා. ඉතින් ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන් behind the scenes බැලුවොත් ඕගලන්ට Avengers movies වල වගේ. ඉතින් එහෙම අපිට ඕන ඒකට දාන්න ඕන background එක ඇත්තට අපිට ගන්න බැරි නිසා එතන කරන්න බැරි නිසා අපි green screen එකක shoot කරලා පස්සේ ඒ green screen එක remove කරලා ඒකට අර background එක අපිට අවශ්‍ය background එක දාන එක තමයි කරන්නේ. ඉතින් මේකට ප්‍රධාන colors තුනක් භාවිතා කරන්න පුළුවන්. ඒ තමයි red, green, blue කියන එක. ඉතින් ඕනම color එකක් හැදිලා තියෙන්නේ RGB කියන එකෙන්. RGB කියන්නේ red, green, blue කියන එක. ඉතින් red color එකෙන් අපි මේවා shoot කරන්නේ මොකද පිටිපස්සට red color එක දාන්නේ මොකද red color එක අපේ skin tone එකට match වෙන color එකක් නිසා. එතකොට අපිට අපි edit කරද්දී key කරගන්න අමාරු වෙනවා. key කරන්න බෑ. ඉතින් ඒක නිසා අපි ඒ දෙකෙන් blue color එකයි green color එකයි යොදා ගන්නවා. ඉතින් blue color එකෙනුත් green color එක තමයි ගොඩක්ම ගන්නෙ. මං හිතන්නේ එහෙම ඇත්තේ ගොඩක්ම green color එක pure color එකක් නිසා ගොඩක් හොඳට pick කරගන්න පුළුවන් ඒ color එක. ඉතින් ඒක නිසා තමයි green color එක වැඩියෙන්ම use කරන්නේ. blue color එකත් use කරනවා. ඉතින් කොහොම හරි අද ගෙනල්ලා තියෙන Adobe Premiere Pro එක use කරලා කොහොමද green screen එකක් remove කරගන්නේ කියලා. මතක ඇතුව පල්ලෙහා තියෙන රතුපස් subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකක් click කරලා යන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ interesting videos ඔයාගේ ළඟටම ගෙන ගන්න. හරි, ඉතින් තවත් කතා කරගෙන ඉන්න නැතුව අද වීඩියෝ එකට යන්න. හරි, ඉතින් අපේ green screen එක remove කරන්න අපිට මේකට footages දෙකක් හරි ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ගන්න වෙනවා. ඉතින් green screen එක footage එකයි ඊළඟට ඒකට පිටිපස්සෙන් දාන background image එකයි ගන්න වෙනවා. ඉතින් ඒකට මගේ files වලට ගිහිල්ලා මම මේ images දෙක select කරලා ඒක drag මෙන්න මේ විදිහට media import media to start කියන තැනින් drop කරනවා. ඉතින් අපි මේ panels ගැන කලින් වීඩියෝ එකේදී කරා. ඉතින් ඒවත් ගැන දැනගන්න මීට බලන්න කලින් ඒක බලන්න එන්න. එතකොට ඔයාලට පුළුවන් ඒක මේවා ගැන හොඳ අවබෝධයක් ගන්න. ඉතින් ඒක පස්සේ බලන්න මේක දැන් බලලා යන්න. හරි. ඉතින් දැන් මුලින්ම අපිට green screen එක තියෙන footage එක තෝරගන්න වෙනවා. මුලින්ම මේකට දාගන්න වෙනවා. ඉතින් මම මේ විදිහට ස්පයිඩර්මෑන් ඉන්න footage එකක් තමයි ගත්තේ. ඉතින් ඒක මම drag කරලා මෙන්න මේ timeline එකෙන් drop කරනවා. හරි. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට. හරි. ඉතින් මේ විදිහට අපි ගත්තා. ඒක මම මේකේ දෙවෙනි වීඩියෝ ට්‍රැක් එකට දාගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ අපි දැන් කලින් දාලා තිබි පළවෙනි වීඩියෝ ට්‍රැක් එකට ඊළඟට මම දැන් ඒක දෙවෙනි වීඩියෝ ට්‍රැක් එකට දාගත්තා. හරි, ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් දාන ඉමේජ් එක මේ ටයිම්ලයින් එකට ඇඩ් කරගන්න. ඒක මම දානවා මෙන්න මේ පළවෙනි වීඩියෝ ට්‍රැක් එකෙන්. හරි. ඒක අපි ගානට ප්ලේස් කරගන්න ඕනේ. ඔයාලට ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්න ඕන නම් බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්නත් පුළුවන්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ effects වලට ගිහිල්ලා effects වලට යන්නේ මෙන්න මේ media panel එකේදී මෙන්න මේක ක්ලික් කරලා මෙන්න මේ effects කියන එක තෝරන්න. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට යනවා. ඒකේ මෙන්න මේ
මේ සර්ච් එකක් දාන්න අල්ට්‍රා කී කියලා. ඉතින් අල්ට්‍රා කී කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ වීඩියෝ ඉෆෙක්ට්ස් වලින් කීයින් වලින් අල්ට්‍රා කී කියන එක එනවා. ඉතින් මේක පාඩ පුළුවන් ඩ්‍රැග් කරලා මෙන්න මේ ග්‍රීන් ස්ක්‍රීන් එකේ තියෙන වීඩියෝ උඩින් ඩ්‍රැග් කරගන්න. හරි. ඉතින් ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ උඩ තියෙන source monitor එකකින් effects controls වලට ගිහිල්ලා මෙන්න මේ key color කියන එකේ මෙන්න drop එක අර ක්ලික් කරලා මෙන්න මේ green screen එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ස්පයිඩර්මෑන් ගේ පිටිපස්සේ තිබ්බ green color screen එක remove වුණා. ඉතින් ඊළඟට මෙන්න මේ background image එක background එකට අපි දාන image එක පොඩි වෙලා තියෙනවා. ඒක හදාගන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ background image එක උඩ ක්ලික් කරලා මෙන්න මේ motion කියන එකට ගිහිල්ලා මෙන්න මේ motion කියන එකට ගිහිල්ලා ඊළඟට මෙන්න මෙතන තියෙන scale කියන එකෙන් මේකේ scale එක හදාගන්න. ඉතින් මේක මෙන්න මේ විදිහට ටිකක් ඉස්සරහට අරන් ගියාට පස්සේ මෙන්න මේ විදිහට මේක ස්පයිඩර්මෑන් ගේ ගානටම හදාගන්න පුළුවන්. හරි. ඉතින් එන ඒ විදිහට තමයි එක කරගන්නේ. හරි. ඉතින් පොඩි වීඩියෝ එකක් වැඩි වැඩ නැහැ, පොඩ්ඩකින් කරගන්න පුළුවන් මේ වැඩේ. විනාඩියක්වත් යන්නේ නැහැ. හරි. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. පළල තියෙන රතු පාට subscribe button එකක් ක්ලික් කරලා එහා පැත්තෙන් තියෙන bell icon එකක් ක්ලික් කරලා යන්න. එතකොට පුළුවන් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. හරි. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ගිහිල්ලා එන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා.